ඔයාලා මේ වෙනකොට දන්නවා AI තාක්ෂණය නිසා ලෝකයේ ගොඩක් වෙනස් වෙමින් පවතිනවා කියලා. ඉතින් AI කියන්නේ සාමාන්‍යයෙන් මිනිස්සෙක් වගේම තමයි. හැබැයි AI එකට කරන්න බැරි දේවල් මිනිස්සුන්ට කරන්න පුළුවන් හැකියාවක් තාමත් තියෙනවා. ඒක නිසා AI ලෝකේ අල්ලගෙන කියලා හිතන්න එපා. What? හරි ඉතින් මම මීට කලින් AI image generations සහ මේ AI programs ගැන videos කරලා දිනවා. ඉතින් ඔයා මේ videos බැලුවේ නැත්නම් ඔයාලට පුළුවන් මගේ YouTube channel එකට ගිහිල්ලා මේ videos ඔක්කොම ටික බලන්න. ඉතින් අද අපි කතා කරන්නේ AI image generating පැත්තේ තවත් එක වෙබ්සයිට් එකක් ගැන. ඉතින් AI image generating කොහොම ගොඩක් වෙබ්සයිට් තියෙනවා. උදාහරණයක් විදිහට දැන්ටවත් ඔයාලා දන්නවා දැන්ට මේකට තියෙන ජනප්‍රියම වෙබ්සයිට් එක මේ Midjourney කියන වෙබ්සයිට් එක. ඒක ගැන නොදන්න විදිහක් නැහැ. දන්නේ නැත්නම් උඩින් කාඩ් එකක් ඇපිය වෙයි. ඒ කාඩ් එක ක්ලික් කරලා මගේ වීඩියෝ එක බලන්න. හරි ඉතින් අද අපි කතා කරන්න යන්නේ මේ වගේ වෙබ්සයිට් එකක් ගැන තමයි. ඉතින් මේ වෙබ්සයිට් එකේ නම තමයි Leonardo AI. ඉතින් Leonardo AI කියන්නේ සරලවම එක වෙබ්සයිට් එකක්. ඉතින් මේ වෙබ්සයිට් එක හරහා අපිට ඉමේජ් ජෙනරේට් කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් Midjourney එක වගේ නෙමෙයි. Midjourney ගැන හොයලා බලුවා නම් ඔයා දන්නවා මේකේ දෙන ඉමේජස් ෆ්‍රී පාවිච්චි කරන්න නම් අපිට මේකේ සබ්ස්ක්‍රිප්ෂන් එකක් ගන්න වෙනවා යම්කිසි මුදලක් දීලා. එතකොට මේ Leonardo AI කියන වෙබ්සයිට් එක සම්පූර්ණයෙන්ම ෆ්‍රී AI ඉමේජස් තමයි අපිට ලබා දෙන්නේ. ඒවා අපිට කිසිම අවුලක් නැතුව යූස් කරන්න පුළුවන් වගකීමෙන් කියන්නේ. හරි ඉතින් මේ ඉමේජස් ඉතාමත් හයි ක්වොලිටි විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. එහෙනම් අපි වැඩි කතා නොකර මේ වෙබ්සයිට් එකට ගිහිල්ලා බලමු කොහොමද මේකෙන් ඉමේජ් එක ජෙනරේට් කරගන්නේ කියලා සහ මේකේ වැඩ කරන්නේ කොහොමද කියලා. Take me back to a place where I felt at home. Take me back to a day when we weren't alone. Take me back to an age when the world felt small. Way back before we blew it all. Take me back to a place where I felt at home. Take me back to a day when we weren't alone. Take me back to an age when the world felt small. Way back before we blew it all. Start. හරි ඉතින් මේ වෙබ්සයිට් එක ගැන මම පොඩ්ඩක් කියලා ඉන්නම්. ඉතින් ඉන්ට්‍රොඩක්ෂන් එකේ ඔයාලා දැක්ක වගේම මේ වෙබ්සයිට් එක ඇවිල්ලා මේ Leonardo AI මේකේ නම. ඉතින් මේක මම බේසික්ස් ටික එච්චරම කතා කරන බලාපොරොත්තු වෙන්නේ නැහැ. මොකද මේ වීඩියෝ එක මම හදිස්සියේ කරන්නේ. ඉතින් මේකේ බේසික්ස් වගේම ටික ඇඩ්වාන්ස් ෆීචර්ස් පවා තියෙනවා. ඉතින් මේක Midjourney වගේ Discord server එකට හරහා නෙමෙයි ජොයින් වෙලා කරගන්න තියෙන්නේ. මේක මෙයාලගේම ඔෆිෂියල් වෙබ්සයිට් එකක් තියෙනවා. මේ වෙබ්සයිට් එකට ගිහලා තමයි අපිට ඉමේජස් ජෙනරේට් කරගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒක අපිට ලැබෙන ලොකු ආසියක් කියලා හිතන්න පුළුවන්. හරි ඉතින් අපි බලමු මේ වෙබ්සයිට් එක කොහොමද කියලා වැඩ කරන්නේ. ඉස්සෙල්ලාම ඔයගොල්ලන්ට කියන්නේ සුපුරුදු විදිහට ඔයාලගේ වෙබ් බ්‍රවුසර් එක ඕපන් කරගන්න. මම මෙතනදී මේ Safari කියන වෙබ් බ්‍රවුසර් එක තමයි පාවිච්චි කරන්නේ. මොකද මම මගේ Mac එකේ තමයි අද මේ වීඩියෝ එක ඔයාලට ගේන්නේ. හරි ඉතින් ඉස්සෙල්ලාම ඔයා මෙතන search bar එකේ type කරන Leonardo AI කියලා. Leonardo AI කියලා search කරන්න. මෙන්න මේ විදිහට සරල Leonardo AI කියලා search එකක් දාන්න. search එකක් දැම්මම පස්සේ ඔයගොල්ලෝ මෙතන උඩින්ම පෙන්නනවා Leonardo AI official website එක. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ විදිහට මේ click කරලා මෙන්න මේ website එකට මේ විදිහට යන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ interface එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. start using Leonardo AI කියලා බලා ගන්න පුළුවන්. මේ ලස්සන්ට මෙන්න මේ වගේ පින්තූරයක් තියෙනවා. රැවුලවාගෙන ඉන්න නිකන් අමර බන්දු ූපසිංහ වගේ කෙනෙක් ඉන්නවා. හරි කමන්නේ කොහොම හරි ඔයගොල්ලෝ මෙතන බලා ගන්න පුළුවන් මේගොල්ලෝ මේ AI පාවිච්චි කරලා ඉමේජ් ජෙනරේට් කරපුවා. ඉතින් බලා ගන්න පුළුවන් ආයි කතා කරන්න දෙයක් නැහැ. high quality images තමයි තියෙන්නේ. ඉතින් මේ වෙබ්සයිට් එක පහළට ගියාමත් ඒ වගේ images බලා ගන්න පුළුවන්. ඒ වගේම මේගොල්ලෝගේ Discord server නම් ඒවත් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ මේ විදිහට බලා ගන්න පුළුවන්. මේගොල්ලන්ගේ මේ එක එක ක්‍රම හරහා තමයි මේ ඉමේජස් ඩවුන්ලෝඩ් කරගන්න තියන්නේ. දැන් මේ එක එක ස්ටයිල්ස් හරහා තමයි දැන් මේ 𝗂𝗶𝗂𝗂 කියන ස්ටයිල් එකෙන් ජෙනරේට් කරපුවා. තව පහළට ගියාම ඔයාලට බලා ගන්න පුළුවන් මේ වෙබ්සයිට් එකේ මේ මේගොල්ලෝ ඉමේජ් ජෙනරේට් කරපුවා තව තියෙනවා. අපිට හිතා ගන්නවත් බැරි ඉමේජස් ජෙනරේට් කරලා තියෙනවා. ඒ වගේම මේ වෙබ්සයිට් එකේ අපිට මෙයාලා ජෙනරේට් කරපු ඉමේජ් එකේ කමාන්ඩ් එක පවා ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ ඉමේජ් එකක්.
අපිට මේක හරහා ජෙනරේට් කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් අපි ඉස්සෙල්ලම මේක account එකක් හදාගෙන ඉන්න ඕන Midjourney වගේ නෙමෙයි මේක. ඉතින් මේ විදිහට create an account කියලා ඔයාලා මෙතන බලා ගන්න පුළුවන්. මෙන්න මේක උඩ ක්ලික් කළා ඔයාලට ලේසියෙන් මේ වෙබ්සයිට් එකේ account එක හදා ගැනීමේ හැකියාව තියෙනවා. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ window එකක් තමයි ලැබෙන්නේ. ක්ලික් කරාම ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට first name මෙතනට දීලා email එක දීලා count me in කියන එක දෙන්න. ඊට පස්සේ ඔයාලට ඔයාගේ email එකට මෙතන දුන්න පොඩි form එක link එකක් වගේ එහෙම එනවා. ඉතින් ඒ ටික පුරවලා ඔයාලට මේගොල්ලන්ගේ Discord server එකට join වෙලා ලේසියෙන් account එක හදා ගන්න පුළුවන්. ඉතින් මම account එකක් හදන විදිය ගැන මේ වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. ඔයාලට account එකක් හදා ගන්න විදිය දැනගන්න ඕන නම් අනිවාර්යයෙන්ම පල්ලෙහායින් comment එකක් දාන්න. මම අනිවාර්යයෙන්ම account එකක් හදන විදිය ගේන්නම්. ඉතින් දැන් අපි කතා කරන්නේ මේ වෙබ්සයිට් එක හරහා කොහොමද කියලා image එකක් generate කරගන්න කියලා. හරි ඉතින් මෙන්න මේ විදිහට තමයි මේ වෙබ්සයිට් එක වලට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඔයාලට සරලවම ඔයාලගේ account එකේ ID password එක ගහලා මේගොල්ලෝ documents වලට agree වෙලා මේගොල්ලෝ අහන ප්‍රශ්න වලට උත්තර දීලා ලේසියෙන්ම මේ වෙබ්සයිට් එකට register වෙන්න පුළුවන්. ඉතින් මම ඒ process එක මෙතනදී ඔයගොල්ලන්ට මේ වීඩියෝ එකේ පෙන්නන්නේ නැහැ. මොකද එහෙම වුණොත් වීඩියෝ ගොඩක් වෙලා යනවා. මොකද අපි මේක විනාඩි 10න් වගේ කතා කරන්න ඕන. අනිත් වීඩියෝස් වගේ මම ගොඩක් මේ වෙබ්සයිට්ස් ගැන කතා කරන්නේ නැහැ. මොකද ඒක ඔයගොල්ලන්ටත් බෝරින්. හරි ඉතින් මෙන්න මේ වගේ තමයි ඔයගොල්ලන්ට මේකේ පළවෙනියටම ඉන්ටර්ෆේස් එක බලා ගන්න පුළුවන් වෙන්නේ ඉස්සෙල්ලම මේ වෙබ්සයිට් එකට ගියාම Leonardo AI welcome to Leonardo AI කියලා ඊට පස්සේ මෙන්න මේ විදිහට next කළා මෙන්න මේ විදිහට next කරන්න ඊට පස්සේ ආයි next කළා මෙන්න මෙහෙම ගිහලා done කියන එක දෙන්න ඊට පස්සේ මේගොල්ලෝ මේ අලුතෙන්ම style එකක් generate මේ introduce කරලා දෙනවා මෙන්න මේ විදිහට example දෙයක් ඔයගොල්ලෝ මෙතන බලා ගන්න පුළුවන් ඉතින් ඒකත් let's go කියන එක දෙන්න ඉතින් ඊට පස්සේ මෙන්න මේ විදිහට ඔයාලා වෙබ්සයිට් එක බලා ගන්න පුළුවන්. ඉතින් මේ වෙබ්සයිට් එක අප්ඩේට් වෙනවා. ඉතින් ඒක හින්දා මේ වෙබ්සයිට් එක එන්නේ අලුත් වෙනවා ඉන්ටර්ෆේස් එකත් එක්කම අප්ඩේට් වෙනවා. ඉතින් මම අන්තිමට මේ වෙබ්සයිට් එක යූස් කරපු දවසේ මේ වගේ ඉන්ටර්ෆේස් එකක් නෙමෙයි තිබ්බේ. මේ ඉමේජස් පවා අප්ඩේට් වෙනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනදී අනිත් ජෙනරේට් කරපු ඉමේජස් high quality images බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මෙන්න මේ විදිහට කැමති නම් මෙන්න මේ වගේ එකක් උඩ ක්ලික් කරලා බලන්න පුළුවන්. ඊට පස්සේ ඕගොල්ලන්ට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. මේකට Leonardo AI ගෙන් සජෙස්ට් කරපු ටයිටල් එක මේ ඉමේජ් එක ජෙනරේට් කරපු කෙනා සහ අපිට මේක මෙතනින් ඩවුන්ලෝඩ් කරගැනීම හැකියාව ලබා දෙනවා. ඒ වගේම අපිට මේ ඉමේජ් එක අප්ස්කේල් කිරීමේ හැකියාව තියෙනවා. ඒ වගේම මේක හදලා තින්නේ මොන ස්ටයිල් එක හරහාද අපිට ඒකත් බලා ගන්න පුළුවන්. ඒ වගේම අපිට මෙයා දීපු කමාන්ඩ් එක මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් අපි මේ කමාන්ඩ් එක දුන්නාම මේ ඉමේජ් එකම ලැබෙයිද කියලා කියන්න බෑ. ඉතින් අපි ඒක පස්සේ try කරලා බලමු. ඉතින් ඔයාලට මෙන්න මේ වගේ ගොඩක් images බලා ගන්න පුළුවන්. කැමති එකක් තෝරලා ඒක download කරගැනීමේ හැකියාවක් තියෙනවා. නැත්නම් ඉතින් ඔයාලට හැකියාව තියෙනවා මේකේ command එක copy කරලා ඔයාලගේ images generate කරන තැන ඒක paste කරලා download කරගන්න පුළුවන්. හරි ඉතින් ඔයාලා මේ විදිහට බලා ගන්න පුළුවන් මේකෙන් අර Midjourney වගේ නෙමෙයි සුපිරි images download කරගන්න පුළුවන්. මම Midjourney එක හැලු කරනවා නෙමෙයි මේ. ඒකත් හොඳ වෙබ්සයිට් එකක්. ඉතින් මෙන්න මේ වගේ තමයි මේක බලා ගන්න පුළුවන් වෙන කොහොමවත්. ඉතින් පොඩ්ඩක් පහළට ගියාම පහළත් හොඳ images තියෙනවා. මම මුල් කාලෙදී බැලුවට වඩා මේකේ අප්ඩේට් වෙලා තියෙනවා මේ වෙබ්සයිට් එක. ඒ වගේම මේ ජෙනරේට් කරපු ඉමේජස් ගොඩක් අප්ඩේට් වෙලා තියෙනවා. මෙන්න මේක හරියට තිබුණා. මෙන්න මේක දැන් ඒ ඔක්කොම අප්ඩේට් වෙලා තියෙනවා. ඉතින් මේ ඔක්කොම මේ රියල් ඉමේජස් නෙමෙයි. මේ ඔක්කොම AI Leonardo එක හරහා ජෙනරේට් කරපු ඉමේජස්. ඉතින් ගොඩක් වෙලාවට මේවා මාරම රියලිස්ටික් විදිහට පෙවුනට මේ ඇවිල්ලා මේ AI ප්‍රෝග්‍රෑමින් එකකින් ජෙනරේට් කරපු ඉමේජස්. අර Midjourney වගේ මම කියලා දුන්නා වගේ අර මිනිහෙක්ගේ පින්තූරයක් දාලා ඒකට AI වලින් පොඩ්ඩක් ලස්සන කරගන්නවා. ඒ වගේ එකක් නෙමෙයි මෙතනදී සම්පූර්ණයෙන්ම AI ප්‍රෝග්‍රෑම් එකක් කරා තමයි මේවා ජෙනරේට් කරලා තියෙන්නේ. ඉතින් ඔයාලට මේවා ආර්ට්ස් විදිහට පවා ජෙනරේට් කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් අපි දැන් බලමු මේකෙන් ඉමේජ් එකක් කොහොමද ඉඳලා ජෙනරේට් කරගන්න කියලා. හරි ඉතින් මෙන්න මේ විදිහට ඔයාලා වෙබ්සයිට් එක බලා ගන්න පුළුවන්.
ඔයාලා මෙතන මේ වෙබ්සයිට් එකේ කමියුනිටි ෆීඩ් අනම්මනම් කැමති නම් ඒවට ගිහිල්ලා බලන්න පුළුවන්. ඉතින් මේවයි personal feed ඒවා ඕන තරම් මේ විදිහට තියෙනවා. images මේ මම generate කරපුවා full අවුල්. ඉතින් වැඩිපුර හිතන්න එපා. trending images තමයි මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඔයාලට මෙන්න මේ විදිහට මෙහෙම create කරගෙන එතනත් බලන්න පුළුවන්. ඉතින් ඔයාලට මෙතන ඒවා අදාළ වෙන්නේ නැහැ. ඔයාලට පුළුවන් ඕනනම් මේගොල්ලොන්ගේ මේ server එකත් එක්ක ප්‍රශ්න ගන්න. ඔයාලට ඕනනම් මෙතන terms and condition වලට ගිහිල්ලා බලා ගන්න පුළුවන්. ඉතින් මේක update තුත් කරගන්න පුළුවන් මේ වෙබ්සයිට් එක. ඉතින් අපිට දැන් ඒවා දාලා නැහැ. අපිට මෙතන වැදගත් වෙන්නේ AI image generation කියන එක. ඉතින් ඔයා මේ විදිහට AI image generation කියන එකට ක්ලික් කරන්න. ඊට පස්සේ මෙතනත් අපි අලුතෙන් මේ වෙබ්සයිට් එකට ගියා වගේ නෙමෙයි. අපිට මෙතන ලබා දෙනවා මෙයාලා full guide එකක්. මෙන්න මේ විදිහට මේ තමයි කියලා images generate කරන්නේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන මම generate කරපුවා වගේක් තියෙනවා මගේ එක වැඩවලට. ඉතින් ඒවා නම් full අවුල්. මෙන්න මේ වගේ. හරි අපි මෙතන වැඩිපුරම පාවිච්චි කරන මේ promote generation කියන එක. අපිට මේක හරහා හැකියාව තියෙනවා අපේ idea එක මෙතන type කරලා මෙයාලා දෙනවා හොඳ idea එකක් ඒකට. ඉතින් ඒ idea එක අනුව අපිට images generate කරගැනීම හැකියාව තියෙනවා. නැත්නම් image generation කියන එකට ගිහිල්ලා කෙලින්ම මෙතන වගේ command එක ගහලා මෙතන generate කියන එක දීලා generate කරගැනීම හැකියාව තියෙනවා. ඉතින් දැන් නම් මට මෙලෝ idea එකක් නැහැ මේ මොකද්ද දෙන්න ඕන command එක කියලා. ඒකින්ද මම අර මේ home page එකේ තිබ්බ image එක command එකක් දීලා තමයි මේ වැඩේ අද කරන්න යන්නේ. ඉතින් ඊට කලින් අපි මේ පැත්තේ තියෙන settings ගැන ටිකක් කතා කරමු. ඉතින් ඕවර් මෙතන බලා ගන්න පුළුවන් number of images කියන්නේ images කීයක් එකපාර generate කරන්න කියලා. ඕවර් බලා ගන්න පුළුවන්. තව මෙතන එක තියෙනවා. ඉතින් ඕවර් බලා ගන්න පුළුවන් මේ විදිහට image එකේ resolution එක තියෙනවා. දැන් මම මෙතන 3:4 වගේ තමයි දීලා දෙනවා. YouTube thumbnails හදනවා නම් මේ 16:9 රේෂියෝ එකට හදන්න කිසිම අවුලක් වෙන්නේ නැහැ. එතකොට තව බලා ගන්න පුළුවන් මෙතන අපිට image upload කිරීම හැකියාව තියෙනවා. ඉතින් ඒව ගැන තමයි මේකේ කතා කරන්න තියෙන්නේ. මට මේ settings preset කරගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. හරි එහෙනම් අපි බලමු මේකේ image එක generate කරගන්න කොහොමද කියලා. ඊට කලින් තව දෙයක් තියෙනවා මතක් කරගන්න. ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් අර styles බලා ගන්න පුළුවන්. මේ ස්ටයිල් සරහා එක විදිහට තමයි අපිට images generate කරලා දෙන්නේ. දැන් අපි මේ 𝗃𝗵𝗴 කියන එක හරහා තමයි download කරන්න යන්නේ. මෙතන Leonardo style කියන එක තමයි default තියෙන්නේ. මේ විදිහට තියන්න එක. හරි දැන් මම මේ විදිහට මේ වෙබ්සයිට් එකෙන් back වෙනවා. back වෙලා මම home page එකට යනවා. ඉතින් මම status image එකක් බලමු. මෙන්න මේක මරු මට මේ වගේ එකක් generate කරගන්න පුළුවන් කියලා හිතනවා. ඊට පස්සේ මෙන්න මේ විදිහේ image එක generate කරගන්න ඉස්සෙල්ලා මම මේක download කරගන්න. හරි මේ වගේ image එක generate කරගන්න ඕන නම් ඔයාලට පුළුවන් මේ 𝗂𝗵𝗶 කියන එක දෙන්න. ඊට පස්සේ මේක close කරලා දාන්න. හරි ඊට පස්සේ ඔයා යන්න මෙතන AI image generation වලට. ඔයාලට මේක මේ විදිහටම generate කරගන්න ඕන නම් ඔයා මෙන්න මෙතන මේ command එක paste කරන මේ විදිහට. ඊට පස්සේ මේ generate කියන එක ලබා දෙන්න. ඊට පස්සේ එයා විනාඩි කිහිපයක් ගන්නවා ඔයාගේ image එක generate කරලා දෙන්න. විනාඩි කිහිපයක් වල විනාඩි ගාණක්ම යන්නේ නැහැ. තප්පර ගාණකින් මෙයා මේක generate කරලා දෙනවා. ඉතින් ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන්. මෙයාලගේ logo එකත් එක්ක මෙයාලා පොඩි වෙලාවක් ගන්නවා මේ image එක generate කරන්න. ඉතින් ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ result එකක් තමයි අපිට ලැබිලා තින්නේ. අරකට ගොඩක් දුරට සමානයි මේ result එක. ඉතින් අවුලක් නැහැ. ඔයාලට මේක image එක අවුල් නම් ඔයාලට මෙතනින් හැකියාව තියෙනවා මෙන්න මේ වගේ වෙන ස්ටයිල් එකක් තෝරලා generate කරගන්න. මම මේ absolute reality වගේ එකක් දාලා වලට generate කරලා පෙන්නන්න. Okay. Leonardo style එකකින් generate කරන්න. නැත්නම් නම් දුන්නොත් වෙන මොකක් ඒවිත් දන්නේ. ඉතින් මේ විදිහට එයා මේක ගන්නවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් absolute realistic වලත් ඒ වගේම එකක් තමයි ඉන්නේ. ඉතින් ගොඩක් වෙලාවට මෙයාලා default තියෙන්නේ 𝗃𝗵𝗴 V7 කෙනෙක්. ඉතින් මේක මම අන්තිමට බලද්දී 𝗃𝗵𝗴 V6 කියලා තමයි තිබ්බේ. මෙයාලා මේකත් upgrade කරලා
හරි ඉතින් කොහොම හරි අපි මේ ප්‍රොමෝට් ජෙනරේෂන් කියන එකට ගියොත් අපි බලා ගන්න පුළුවන් මේකේ අපිට අයිඩියා එකක් මෙයාලා දෙන ඒ අයිඩියා එක හරහා තමයි ඉමේජස් ජෙනරේට් කරගන්න තින්නේ. ඉතින් අපි ඒකට මේ ඉමේජ් එකම try කරන්න යන්නේ. අපි ඒකට වෙන ඉමේජ් එක command එකක් තමයි හොයාගන්න යන්නේ. ඉතින් මම මෙතනින් ඉමේජ් එකක් හොයාගන්න. හොඳ ඉමේජ් එකක් බලලා අපි ගමු. හොඳ ඉමේජ් එකක් වෙන මේක වගේ අවුලක් නෑ. ඊට වඩා මේක හොඳයි. ඊට වඩා හොඳ එකක් කමන්නේ. අපි මේක ගමු තියෙන එක. මේ විදිහට මේකට මම ක්ලික් කරනවා. ඊට පස්සේ copy කරගන්නවා මේක command එක. ඊට පස්සේ මම ආයි යනවා AI image generation වලට. ඊට පස්සේ මේ settings ටික මේ විදිහටම තියාගන්නවා. ඔයාලට YouTube thumbnail එකකට වගේ මේ image එක පාවිච්චි කරනවා නම් ඔයාලට පුළුවන් මේ 16ට මේ 3.4 කියන එක මේ 16 දෙන්න. එතකොට කිසි අවුල් නැහැ. 16 දෙන්න. එතකොට YouTube thumbnail එකකට එන විදිහට තමයි මේක එන්නේ. දැන් මම විදිහට promote generation කෙනෙකුට යනවා මේ විදිහට. ඊට පස්සේ මේ enter basic promote idea කෙනෙකුට මම මගේ command එක මේ විදිහට paste කරනවා. ඊට පස්සේ මේ විදිහට idea එක මම ගන්නවා. ඊට පස්සේ මෙයාලා මේ විදිහට අපිට short idea එකක් generate කරලා දෙනවා. මම මේ විදිහට ඒක generate කෙනෙකුට click කරන්නම්. ඊට පස්සේ මේ විදිහට අපේ image එක generate කරන පටන් ගන්නවා. ඉතින් එයාලා අපිට සාමාන්‍යයෙන් ideas 6ක් නෑ 4ක් වගේ තමයි දෙන්නේ. ඉතින් ඔයාලගේ images නෑ ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් මෙතන ideas කීයක් ඕනද කියලා මේ. ඉතින් මෙතන maximum තියෙන ideas 8 දැන් මම 4ක් දාගෙන ඉඳලා තමයි ideas 4ක් මෙයාලා generate කරන්නේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙයාලගේ idea එකට අනුව image එක generate කරාම මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාලට හැකියාව තියෙනවා මේ විදිහට images generate කරගන්න.